අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්න slconstruction YouTube channel එකෙන් ගෙන මේ වීඩියෝ එකටත් මේ වීඩියෝ සීරීස් එකෙන් මම කතා කරන්නේ නිවසක වයරින් එකක් කරගන්නකොට ඒකට බලපාන කරුණු ඒකට බලපාන දේවල් අන්න ඒ වගේ දේවල්. ඒ දේවල් කතා කරන මාත් එක්ක දිල්ෂාන් ඉන්නවා. ඉතින් දිල්ෂාන් පොඩ්ඩක් ඔයාලා ගැන හැඳින්වීමක් කරලා අපි වැඩේ පටන් ගමු. මම තුසිත දිල්ෂාන් පොඩි කාලේ ඉඳන්ම ඉලෙක්ට්‍රිකල් සම්බන්ධව පොඩි ආසාවක් වුණා. ඉතින් ඒක හින්දා ඒ ආසාවත් එක්කම අධ්‍යාපන කටයුතු අවසන් වීමත් එක්කම ඊට පස්සේ මම සම්බන්ධ වෙනවා ශ්‍රී ලංකා වෘත්තීය පුහුණු අධිකාරියට. වෘත්තීය පුහුණු අධිකාරියේ NVQ level 3 කියන කෝස් එක කරනවා. ඊට පස්සේ මම ටික කාලයක් යනකොට විදේශගත වෙනවා. විදේශගත වෙලා අවුරුදු 4ක විතර කාලයක් සුපර්වයිසර් කෙනෙක් විදිහට රැකියාව කරනවා. ඊට පස්සේ අවුරුදු 4කින් පස්සේ නැවත ලංකාවට පැමිණිලා මේ ශ්‍රේෂ්ඨයේ දිගටම ආසා කරගෙන ඉස්සරහට යනවා. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු අපි. හරි මුලින්ම එහෙනම් සාමාන්‍යයෙන් ගෙදරක ඉලෙක්ට්‍රික් බෝඩ් එක එනකොට සිංගල් පේස් 3 පේස් කියලා දෙකක් එනවා. මේ දෙකේ වෙනස මොකක්ද? සිංගල් පේස් කියන්නේ එකලා අපි එකලා ඒ කියන්නේ තනි කම්බියේ ෆේස් එකක් තමයි නිවසට ලැබෙන්නේ. 3 පේස් කියනකොට අපිට කම්බි තුනක ඒ කියන්නේ එකලා කම්බි තුනක සැපයුමක් තමයි අපිට ලැබෙන්නේ. නිව්ට්‍රල් සමග කම්බි තුනක සැපයුමක් ලැබෙනවා. ඉතින් ඔය දෙකේ වෙනසක් තියෙනවා. 3 පේස් සිංගල් පේස් කියන්නේ අපි සාමාන්‍යයෙන් ඇම්පියර් 30කට වඩා 30න් උපරිම පාවිච්චි කරනවා නම් තමයි අපි 3 පේස් සැපයුමක් ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් ඉල්ලුම් කරන්නේ. නැත්නම් සාමාන්‍ය නිවසක නම් සිංගල් පේස් සැපයුමක් තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට සාමාන්‍ය එකම යුනිට් ගානක් පාවිච්චි කරත් සිංගල් පේස් එකේ 3 පේස් එකේ බිල හදනකොට පොඩි වෙනසක් වෙනවා. සිංගල් පේස් එකේදී සාමාන්‍යයෙන් ඒකක 60 පෙන්නට පස්සේ අපේ යුනිට් එකේ ප්‍රයිස් එක වෙනස් වෙනවා. නමුත් 3 පේස් එකේදී එහෙම නැහැ. 3 පේස් එකේදී අපි කොච්චර යුනිට් ගානක් පාවිච්චි කරලා සාමාන්‍යයෙන් එකම ෆික්ස් ගානක් තමයි පාවිච්චි වෙන්නේ. ඔව් හරි. එතකොට සාමාන්‍යයෙන් ගේ ඇතුලේ වයරින් කරනකොට 3 පේස් එකයි සිංගල් පේස් එකේ මොකක් හරි වෙනසක් කරගන්න ඕනේද? 3 පේස් එකේදී ලොකු වෙනස්කම් ටිකක් තියෙනවා. සිංගල් පේස් එකේදී අපි වැඩි විශේෂ විස්තර වශයෙන් ඉස්සරහට කතා කරලා පොඩි හැඳින්වීමක් කරමු. චූටි හැඳින්වීමක් කරනවා නම් සිංගල් පේස් එකේදී අපි එක DB එකයි පාවිච්චි කරන්නේ. කියන්නේ එක රෝ එකයි පාවිච්චි කරන්නේ DB එක. නමුත් 3 පේස් එකේදී එහෙම නෙමෙයි. ෆේස් තුනටම රෝ තුනක් තියෙනවා. ට්‍රිප් ස්විච් තුනක් තියෙනවා. මෙන් ස්විච් තුනක් තියෙනවා. එහෙම ගොඩක් ලොකු වෙනස්කම් ටිකක් තියෙනවා දෙක අතර. මේ යන කම්බිත් වෙනස් කරන වයරින්. වයර් වල සාමාන්‍ය පරිපත කඩන කියන්නේ සර්කිට් වල කම්බි ගේජ් එක වෙනස් වෙන්නේ නැහැ. අපි හිතමු මීටරේ හිල්ලා ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකට එන වයර් එකේ ගේජ් එක වෙනස් වෙනවා. දුර වැඩි වෙන්න තමයි ඒක වෙනස් වෙන්නේ. සිංගල් පේස් එකේදී එහෙම වෙනසක් වෙන්නේ නැහැ. හරි. එතකොට සාමාන්‍යයෙන් කවුරු හරි කෙනෙක් ඉලෙක්ට්‍රික් බෝඩ් එකෙන් මේ ගෙදරකට කරන්ට් එක ගන්න ඕන මුලින්ම කරන්න ඕනේ දේවල් ටික මොනවද? මුලින්ම කරන්න ඕන අපි නිවසේහි ප්‍රධාන සැපයුම කියන්නේ අපි කියන්නේ වයරින් එක කම්ප්ලීට් ඉවර වෙන්න ඕනේ. එතකොට තමයි අපිට ඉල්ලුම් කරන්න හැකියාව තියෙන්නේ. ඊට අමතරව අපි මීටරේ එක ඒ කියන්නේ මනු කියුම තෙක් අපේ සියලුම දේවල් සම්පූර්ණ වෙන්න ඕනේ. සම්පූර්ණ ඉලෙක්ට්‍රික් බෝඩ් එකෙන් චෙක් කරනවා සාමාන්‍යයෙන්. ඔව් ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් ඇවිල්ලා ඒගොල්ලෝ චෙක් කරනවා. චෙක් කරනකොට අපේ සම්පූර්ණ සැපයුම අවසන් වෙලා තියෙන්න ඕනේ. කියන්නේ fittings, switches, shortcut outlet, DB, distribution board හැමදේම කම්ප්ලීට් වෙලා තියෙනවා. හරි. එතකොට ඉලෙක්ට්‍රික් බෝඩ් එකට අපි දෙන ඇප්ලිකේෂන් එකේදී යන ක්‍රියාවලිය කොහොමද? ඇප්ලිකේෂන් එකේදී අපි එතන අපි නිවසේ හිමියාගේ ප්‍රධාන තොරතුරු ටික ඇතුළත් කරන්න ඕනේ. ඊට අමතරව විදුලි කාර්මික විසින් එම නිවසේහි විදුලි සැපයුමේ අන්තර්ගතය කියන්නේ කොපමණ ප්‍රමාණය පාවිච්චි කරනවද කියන තොරතුරු විස්තර ටික දෙන්න ඕනේ. ඊට අමතරව නිවසට පහසුවෙන් ළඟා විය හැකි මාර්ගය විස්තර කරන්න ඕනේ. ඊට පස්සේ ප්‍රදේශයේ ග්‍රාම සේවක මහතා හෝ මහත්මිය විසින් සහතික කරන්න ඕනේ. ඒ වගේ කාරණා තමයි තියෙන්නේ. හරි. එතකොට මගේ ඊළඟ ප්‍රශ්නේ තමයි තට්ටු දෙකේ ගයක් හදනවා නම් අපි විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන මොකද්ද ඉලෙක්ට්‍රිකල් මේ කියන්නේ වයරින් කරනකොට? ඔව් තට්ටු දෙකේ ගයක් නම් අපි අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන විශේෂ කරුණු ටික තමයි හැම ෆ්ලෝ එකකටම DB එකක් දාන්න ඕනේ. DB කියන්නේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකක්. කියන්නේ ෆ්ලෝ දෙකක් තියෙනවා නම් පළවෙනි ෆ්ලෝ එකට ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකයි දෙවෙනි එකට ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකයි. ඊට පස්සේ වයරින් එකේ අපි ස්ලැබ් එක පයිපින් කරගන්නකොට
ඒක නිවැරදිව වයර් දෙකකුත් පාවිච්චි කරන්න ඕනේ. ඔව් අනිවාර්යෙන් ග්‍රවුන්ඩින් දෙකක් පාවිච්චි වෙනවා. ෆ්ලෝ දෙකක් තියෙනවා. ඔව් ෆ්ලෝ දෙකක් තියෙනවා නම් ග්‍රවුන්ඩින් දෙකක් පාවිච්චි වෙනවා. ඊට පස්සේ ස්ලැබ් පයිපින් එක ඒක නිවැරදිව හරියාකාරව කරගන්න ඕනේ. ඒ වගේ කරුණු තමයි. ඔව් හරි සාමාන්‍ය ජනාකීර්ණ ප්‍රදේශවල දැන් අර අන්ඩර්ග්‍රවුන්ඩ් කේබල් වලින් කට්ටිය ගන්නවනේ නිවසට කරන්ට් එක. ඔව් දැන් ඒකේ මොකක්ද විශේෂය? දැන් අලුතෙන්ම අපි ඒ කියන්නේ මනු කියවන්න පැමිණෙන කෙනාගේ පහසු උදෙසා මේ අපේ විදුලි මීටරේ අපි දැන් මේ බවුන්ඩරි වෝල් එකට තමයි දැන් හයි කරන්නේ. ඉතින් ඒකින්ද බවුන්ඩරි වෝල් එකට එක් අපිට අපේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ ගිහිල්ලා බවුන්ඩරි වෝල් එකට එක් අපිට ගෙනියන්න වෙන්නේ පොළොව යටින් භූගත විදිහට තමයි ගෙනියන්නේ. ඒකදී අපි ආමඩ් කේබල් එකක් පාවිච්චි කරනවා. ආමඩ් කේබල් කියන්නේ විශේෂිත වූ කේබල් එකක්. ඒකේ විශේෂිත ආවරණයක් තියෙනවා. ස්ටීල් ආවරණයක් තියෙනවා. ඉතින් ඒක නිකන් අපිට පොළොවේ එහෙම කියන්නේ පයිප් එකක් තුල ගෙනියන්නත් පුළුවන්. පයිප් එකක් නැතුව නිකන් අපිට කේබල් එක ගෙනියන්න පුළුවන්. සාමාන්‍ය පොළොව මට වෙන කොච්චර පල්ලෙහාකින් ගෙනියන්න? ඒකේ ඩෙප්ත් එක වෙනවා සාමාන්‍යයෙන් රෝඩ් ක්‍රොසින් එකක් තියෙනවා නම් 800 mm. 800. රෝඩ් ක්‍රොසින් එකක් තියෙනවා. නැත්නම් 600 වලින් අවුලක් නැහැ. හරි. එතකොට සාමාන්‍යයෙන් දැන් අලුතෙන් දැකලා තියෙන ඩිජිටල් මීටර ඇනලොග් මීටර කියලා දෙකක් තියෙනවා. මේ දෙක මොකක් හරි වෙනසක් තියෙනවා මොකක්ද ඒ දෙක? අනිවාර්යෙන් වෙනසක් තියෙනවා. වෙනසක් කියන්නේ ඩිජිටල් එකේදී අපි අපේ හැම තොරතුරක්ම ඩිජිටල් එකේ පෙන්වන ගන්න ඇම්පියර් ගාන ඊට පස්සේ මේ මොහොතේදී පාවිච්චි කරන ඇම්පියර් ගාන හැම වෝල්ටේජ් එක ඊට පස්සේ වෝල්ටේජ් ඩ්‍රොප් එකක් තියෙනවා ඩ්‍රොප් එක ඒ වගේ ටිකක් පෙන්වනවා. ඉතින් ඇනලොග් එකේදී අපිට මනු සාමාන්‍ය කියවීම තමයි පෙන්වන්නේ. ඔව්. හරි. එතකොට සාමාන්‍යයෙන් ඒ වගේ මීටරයක් හයි කරන්න මොකක් හරි උසක් තියෙන සම්මත උසක්? සම්මත උසක් තියෙන සාමාන්‍යයෙන් ඉතින් ෆ්ලෝ ලෙවල් එකේ හිල්ලා බිම හිල්ලා අඩි 5ක ඒ කියන්නේ ඇස් මට්ටමේ මනු කියවන්නාට ඇස් මට්ටමේදී පහසුවෙන් බලන්න පුළුවන් උසින් තමයි සාමාන්‍ය අඩි 5කින් විතර තමයි මේ මීටරය හයි කරන්නේ. හරි. සාමාන්‍යයෙන් දැන් ඉස්සරහට හුඟක් කට්ටිය ඉලෙක්ට්‍රිකල් කාර් වලට අප්ඩේට් වෙනවානේ. ඔව්. ඒතර කොහොමද ගෙදර වයරින් එක කරගන්න සැලකිලිමත් වෙන්න ඕනේ මොකක්ද? එතනදී අපිට අනිවාර්යෙන් 3 phase සප්ලයි එකක් ගන්න වෙනවා. මොකද බැටරි එක charge කරන්න ලොකු ඇම්පියරයක් ගන්නවා. ඉතින් ඒකින්ද මේ විදුලි බිලටත් පහසුයි ඒක. නැත්නම් අපිට සිංගල් phase එකේදී කාර්යය කරගන්න බැරි වෙනවා. 3 phase සැපයුමක් අපි ගන්න වෙනවා. හරි. මම හිතන මේ ප්‍රශ්නේ තමයි මේ වීඩියෝ එකේ වැදගත්ම ප්‍රශ්නේ කියලා. සාමාන්‍යයෙන් දේශාල තමයි වයරින් වලට ගෙවල් වලට යනවනේ. එතකොට සාමාන්‍යයෙන් වයරින් කරපු ගෙදරක හරි වයරින් කරන අලුතෙන් ගන්න ගෙදරක හරි සාමාන්‍යයෙන් කරලා තියෙන වැරදි මොනවද? අඩුපාඩු දේවල් වගේ. ඔව් අපිට දැන් අපි fault finding වලට යනකොට ගොඩක් ඉතින් වැරදි හම්බ වෙනවා. අපි සාමාන්‍යයෙන් මෙතන පොඩි හැඳින්වීමක් ඉස්සරහ වැඩි විස්තර කතා කරමු. පොඩි හැඳින්වීමක් කරනවා නම් විදුලි සැපයීමේ පරිපත ඒ කියන්නේ පරිපත වෙන් සර්කිට් වෙන් කරනවා. සර්කිට් වෙන් කරනකොට සමහරක් නිවෙස්වල එකම සර්කිට් එකේ ප්‍රමාණය විශාල මේ බල්බ් සංඛ්‍යාවක් විශාල ප්ලග් සංඛ්‍යාවක් පාවිච්චි කරලා තියෙනවා එක බ්‍රේකර් එකකට. ඒක සාමාන්‍යයෙන් වැරදි ක්‍රියාවක් වෙනවා. ඊට පස්සේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේදී ගොඩක් වැරදි සිද්ධ වෙනවා. ඒක පිළිවෙලක් නැතුව ඔහෙ අමුණනවා. ඊට පස්සේ ටයිට් කියන්නේ අපි මොකක් ස්ක්‍රූ එක ටයිට් කරනකොට ඒක උඩරින්ම ටයිට් කරන්න ඕනේ. එහෙම නැතු වුණොත් එහෙම ස්පාර්ක් වෙන්න බලනවා. සමහරක් ඒවා ඉතින් අපි ගෙවල් වලට ගියාම ටයිට් කරලා නැහැ. බේකර් ට්‍රිප් ස්විච් ස්ක්‍රූ ටයිට් කරලා නැහැ. ඉතින් ඒ වගේ වැරදි හින්දා ඉතින් අනතුරු වෙන්නත් හැකියාව තියෙනවා. අනිත් එක තමයි විශේෂයෙන්ම භූගත වයරය සහ භූගත කිරීම. නිවසක ප්‍රධාන වශයෙන්ම වැදගත් වෙන භූගත වයරය සහ භූගත කිරීම. භූගත කිරීමත් සමහරක් තැන්වල නිවැරදි ආකාරයේ සිද්ධ වෙලා නැහැ. ඒ වගේ දේවල් තමයි බලපාන්නේ. හරි. මට මතක තියෙන ගිය අවුරුද්දේ හරියට කලින් අවුරුද්දේ ප්‍රමාණය ලංකාවේ ස්ටෑන්ඩඩ් එක විදිහට 13 ඇම්පියර් කියන ප්‍රමාණයට ගෙනාවා. එතනදී මොකක්ද වුනේ විශේෂ ඒ කියන්නේ වෙනස මොකක්ද? සාමාන්‍ය ඉස්සර 5 ඇම්පියර් 15 ඇම්පියර් කියලා දෙකක් තිබ්බනේ. ඒක 13 ඇම්පියර් කරානේ. ඔව් 13 ඇම්පියර් කළේ ඒක ආරක්ෂාවට ප්‍රධාන හේතුවක් ඒක. දැන් 13 ඇම්පියර් එක අපි පාවිච්චි කරනවා නම් ඒක අපි හිතමු බ්ලෙන්ඩර් එකක් කියලා. බ්ලෙන්ඩර් එක පාවිච්චි කරනකොට ඒක ප්ලග් කරනකොට ඒ බ්ලෙන්ඩර් එකේ ඇම්පියර් එක අපි හිතමු සාමාන්‍ය 1 ඇම්පියර් කියලා. ඒ ප්ලග් টොප් එකේ 1 ඇම්පියර් ෆියුස් එකක් තියෙනවා. හරිද? දැන් 5 ඇම්පියර් එකේ 15 ඇම්පියර් එකේ
පාවිච්චි කරනකොට එහෙම නෑ 13 ampere එකේ අනිවාර්යෙන් 1 ampere එක 1 ampere fuse එක මේ ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා. ඒ ප්‍රොටෙක්ෂන් එක හරහා තමයි මොකක් හරි අපි දුන් ෂෝට් සර්කිට් එකක් හරි මොකක් හරි ලීකේජ් එකක් හරි මොකක් හරි වුණොත් එහෙම විශේෂයෙන්ම ෂෝට් සර්කිට් එකකදී අර 1 ampere fuse එකෙන් එතන එයා කට් ඔෆ් කරනවා. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි මෙතන ටයි කරන ප්ලග් එකේ එනවා ප්ලග් එකේ නෙමෙයි ප්ලග් টොප් එකේ. ප්ලග් টොප් එකේ. ඔව් ඒක ප්ලග් টොප් එකේ තමයි මේ එන්නේ 1 ampere fuse එක. fuse එක. ඒ fuse මේ ස්පෙයා පින් කියලා අපි කියන්නේ ඒක ස්පෙයා පින්. ඔව් ස්පෙයා පින්. ඒක ගහන්න පුළුවන් මේ 13 ampere plug top මේ plug base එකට විතරයි. ඔව් හරි. එතකොට සාමාන්‍යයෙන් අපි හිතමු දැන් අපි මොකක් කලින් වයරින් කරපු එකක් කියලා. දැන් පාවිච්චි කරන 13 ampere නේ. එතකොට ඒ ඉලෙක්ට්‍රිකල් කියන්නේ වයරින් එක ආපහු වෙනස් කරගන්න ඕනේ. වයරින් එකේදී වෙනසක් වෙන්නේ නැහැ. වයරින් එකේදී අපි 1-1.13 කියන කේබල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි නිවෙස් වයරින් කරන කේබල් එක අපි plug base ටික ඒ ෂොකට් අවුට්ලට් ටික අපිට රිප්ලේස් කරගන්න වෙනවා. රිප්ලේස් කරගන්න වෙනවා. හොඳයි. මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. මේ වීඩියෝ එකෙන් මම ගෙනාවේ නිවසක් වයරින් කරගන්නකොට දැනගන්න ඕනේ බේසික් කාරණා ටිකක්. ඉතින් නිෂාන් අපි ඊළඟ වීඩියෝ වලින් මීට වඩා විස්තරාත්මකව එක එක පොයින්ට් ගැන කතා කරමු නේද? අනිවාර්යයෙන්ම. ඔව්. හරි. එහෙනම් මේ වීඩියෝ එක හොඳ වෙනව කට්ටිය යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ ගැන ඔකට හිතන දේත් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම කට්ටිය ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ මොනවා ගැටලු දෙනවා නම් ඒවත් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. එතකොට අපිට ඉස්සරහ වීඩියෝ වලදී ඒව ගැන වැඩිපුර කතා කරන්න පුළුවන්. හොඳයි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.